අපි ලස්සන කුරුල්ලෙක් අඳින්නයි අද කියලා දෙන්නේ. ඔව් හොට දිග කෑදත්ත නේද? එහෙම තියනව නේද? ඔන්නම රවුමක් ගහනවා. හරි. ඊට පස්සේ අපි මෙන්න මෙතනින් මෙන්න මෙහෙම කරලා රවුමක් අපිට මෙහෙම ගහ ගන්න පුළුවන්. හරි. හරි. දැන් අපි මෙතන ඉඳලා අපි මෙන්න මෙහෙම හැඩයක් අරගෙන මෙන්න මෙහෙම කරලා මෙන්න මෙහෙම එකක් ඇඳගන්නවා. හරිද? හරි. හරි. දැන් අපි මෙතන ඉඳලා මෙන්න මෙහෙම හැඩයක් කකුලද? ඔව් එක කකුලක් මේ පැත්තේ තව කකුලක් මෙහෙම දෙන්න. හරි. දැන් පුළුවන් අපිට යාට මෙහෙම නියපොතු දෙකක් මෙන්න දෙකක් දාන්න. හරි. දැම්ම? ඔව්. yes. අර කකුල තියෙනකොට අත්ත උඩ පේන්නේ නැහැ නේද? කොහොම තියලා එහා පැත්තට වැහෙන විදිහට මේ භාගේ ඔන්නෝම අපි ඇඳ ගන්නවා. මේ පැත්තේ තත්ත්වේ ඔහොම ඔන්නෝම ඇඳ ගන්න. මේක එක දිගට බලාගෙන හිටියොත් අඳින්න හරිම ලේසි. හරිම එහෙමනම් ඔන්නම්ද අපි ඇඳාවි පෙන්නමුද? රයිට් මේ තියෙන්නේ. මෙන්න බලන්න ලස්සනට අපි ඇඳා නේද? ලස්සන කුරුල්ලෙක් පාට පාට.